الحمد لله إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلله فلا هادي له أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما وبعد فإن أصدق الحديث كتاب الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها وكل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار أبرمت دعانمت أسمسامنا سانكم بتا الله جينا مين سي الله ما أباري بالني كراننا و الله تما පැසසුම කවදත් කෙදිනත් කොතනතත් වේවා. අල්ලාහුම්ම සල්ලි අලා මුහම්මදින් වලා අලි මුහම්මද් කමා සල්ලයිත අලා ඉබ්‍රාහීම වලා අලි ඉබ්‍රාහීම ඉන්නක හමීදුම් මජීද්. අල්ලාහුම්ම බාරික අලා මුහම්මදින් වලා අලි මුහම්මද් කමා බාරක්ත අලා ඉබ්‍රාහීම වලා අලි ඉබ්‍රාහීම ඉන්නක හමීදුම් මජීද්. මාදරණීය සහෝදරයිනි, තරුණයිනි, මව්වරුනි, සහෝදරියනි, අද දින අල්ලාහ්ගේ මේ මස්ජිදය තුල ඉස්ලාමයේ තිබෙන යම් කිසි දෙයක් ඉගෙන ගැනීම සඳහා, එය සිහි කර ගැනීම සඳහා අපි සියලු දෙනා මේ අවස්ථාවේ රැස්ව සිටිනෝ. අල්ලා අපි සියලු දෙනාගේ මෙම කාර්ය පිළිගෙන මෙහි පවසන දේවල් කතා කරන මමත්, ඒ වගේම මේකට සවන් දෙන ඔබ සැමත් මෙය පිළිපැදලා නිසි අයුරෙන් අනෙක් පරපුරටත් පුද කිරීමට අපි වගකීම දරා සිටිනෝ. අල්ලා ඒ සඳහා අපි සියලු දෙනාට කරුණාව දයාව ලබා දෙත්වායයි ඉල්ලමින් අද දින මම මාතෘකාවට පිවිසෙනවා. මාතෘකාව තමයි මා දයාබර සහෝදරවරුනි, මෙලොව මිනිස්සෙක්ගේ ඉපෙීම කොහොමද තියෙන්නේ, ඒ ඉපෙීම තුලින් තියෙන ප්‍රයෝජන, මේක තමයි මාතෘකාව. මේ මාතෘකාවට යන්න කලින් අපි ජීවත් වෙන මේ ලෝකය කියන්නේ මොකක්ද කියලා පොඩි අවබෝධයක් පදනමක් වශයෙන් තියාගෙන අපි මාතෘකාව ඇතුළට යමු. විදන්නව රසූලුල්ලාහි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් අල්ලාහ්ගේ දූතයාණන් ප්‍රකාශ කරා නොයෙකුත් නිර්වචන මේ ලෝකෙට ප්‍රකාශ කරලා තිනවා. මේ ලෝකේ තත්ත්වය අපිට වටහා ගැනීම සඳහා අල් කුර්ආනයේත් අල්ලාහ් ප්‍රකාශ කරනවා. ඒ වගේම අල්ලාහ්ගේ දූතයාණන් මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් ප්‍රකාශ කරනවා. එක්වරක් අල්ලාහ්ගේ දූතයාණන් මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් ප්‍රකාශ කරා අද්-දුන්යා සිජ්නුල් මුඅ්මින් ව ජන්නතුල් කාෆිර්. මේ ලෝකය අද්-දුන්යා කියන මේ ලොව සිජ්නුල් මුඅ්මින්, අල්ලාහ්ව මේ ඉස්ලාමය කියන මේ මඟ පෙන්වීම, එහි තියෙන දේවල් විශ්වාස කරලා ඒ පිළිගැනීම ඔහු විසින් කරලා තමන්ගේ සිතින් ඒ විශ්වාසය දැඩිව තරයේ තියාගෙන ඒක කටින් උච්චාරණය කරනවා මෙන්ම ඒ ලා ඉලාහා ඉල්ලල්ලාහ් මුහම්මදුර් රසූලුල්ලාහ් කියන එක. කියන්නේ මේ ලෝකේ නැමදීමට සුදුසා අල්ලාහ් හැර වෙන කිසිවෙක් නැහැ. අල්ලාහ්ගේ දූතයාණන් මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් අල්ලාහ්ගේ දූතයාණන් තමයි කියන ඒ සාක්ෂිය, ඒ කියන්නේ මේ ලෝකේ මවපු අල්ලාහ් මිනිසයාට මඟ පෙන්වලා තිනවා කියන ඒ විශ්වාසය, ඒ වගේම අල්ලාහ්ගේ දූතයාණන් තමයි මේ මිනිසාට මඟ පෙන්වලා තියෙන මේ ලෝකේ ජීවත් වෙ යුතුයි කියන ඒ පිළිගත් අය, ඒ කරුණු දෙකටම අවනත වෙන අයට තමයි අපි මුස්ලිම් කියන්නේ. එහෙනම් මේ මුස්ලිම්වරයාට තියෙන තවත් එක් නාමයක් මුඅ්මින්. මුඅ්මින් කියන්නේ විශ්වාසවන්තයා. මේ විශ්වාසවන්තයා මේ ලෝකේ විශ්වාස කරගෙන ඉන්න දේවල්, ඔහු ඒ විශ්වාස කරලා තියෙන දේවල් පදනම් වෙච්ච එහි කියන ඉගෙන්වීම් තුලින් තමයි මේ නිර්වචනය ලබා දෙන්නේ. මේ ලෝකය මේ මුස්ලිම්වරයෙක්ට නැත්නම් මේ මුම්මින්වරයෙක්ට මේ ලෝකය හිරගෙදරක්. වජන්නතුල් කාෆිර්, මේ ඉස්ලාමයේ කියන පණිවිඩය ප්‍රතික්ෂේප කරන අයට මේ ලෝකෙ ස්වර්ගයක්. අද දකින්න පුළුවන් අපි මේ ලෝකේ ජීවත් වෙන හැම මුස්ලිම්වරයෙක්ටම සතුටක් නැති වෙලා තියෙනවා. නමුත් ඉස්ලාමයේ කියන සතුට වෙනයි, මේ ලෝකයේ මිනිස්සු දකින සතුට වෙනයි. මේ ලෝකයේ මිනිස්සෙක් මොන මොන දේවල් වල කැමති වෙන්නේද, ඒ දේවල් අල්ලාහ් කියන එකම හේතුව, පරමාධිපතියාණන් කියන එකම හේතුව මත සමහර දෑවලින් වැළකීලා ඉන්නවා. එහෙනම් මේ ලෝකයට දුන්න පොඩි කෙටි නිර්වචනයක් තමයි අපිට
මුස්ලිම් වරේක්ට මේ ලෝකේ සිරගෙදරක් මුස්ලිම් නොවන අයට ප්‍රතික්ෂේප කරන අයට මේ ලෝකය ස්වර්ගයක් කියලා. ඒ වගේම තමයි අල්ලාහගේ දූතයාණන් තවත් වරක ප්‍රකාශ කරා ඉන්න දුන්‍යා හුලුවතුන් හදිරතුන්. මේ ලෝකය ඇත්ත වශයෙන්ම සත්‍ය වශයෙන්ම රසවත්. ඒ වගේම ඉතා අපි කියනවා මේ කොළ ඒ කියන්නේ අපි තන කොළ එහෙම බලලා අපි කියනවා සාරවත් කියලා. මේ ලෝකය සාරවත් ඒ වගේම රසවත්. මේ දෙකම අල්ලාහගේ දූතයාණන් කියලා වයින්න අල්ලාහ මුස්තඛලිෆුකුම් ෆීහා. ඔබලාව මේ ලෝකයේ නියෝජිතයන් වශයෙන් මේ ලෝකයේ නියෝජනය කරන්නන් වශයෙන්. ඒ කියන්නේ මෙතන මුස්තඛලිෆුකුම් කියන්නේ ඛලීෆා කියන ඒ පට්ටම ඒ পদවිය මේ ලෝකේ ජීවත් වන හැම පුද්ගලයෙක්ටම අල්ලා ලබා දෙනවා. ඒකෙන් අර්ථය මේ ලෝකේ ඔහු ජීවත් වන කාලේ යම් කිසි දෙයක් හම්බ කරන්න ඕනේ, ඒ උපයන්න ඕනේ, ඒ ඉපෙීම ඔවුන්ගෙන් පසුව එන අයට අත්හැර යන්න ඕනේ. මේක තමයි ඛලීෆාවරයේගේ වගකීම. මේක ඛලීෆා කියන ඒ වචනය නායකත්වයේ වෙනයි මේ ඛලීෆා කියන මුස්තඛලිෆ් අල්ලාහ් පත් කරලා තියෙන්නේ. අපි මේ ලෝකේ සමහර දේවල් ඉපැයලා අපගේ මරණයෙන් මත්තට මේ ලෝකෙට පුද කරලත් යන්න ඕනේ. ඒ අයත් එහෙම ඉපැයලා ඒගොල්ලෝ මේගොල්ලන් කියයි. එහෙම කාලෙන් කාලට ඇවිල්ලා අවසානයේ දක්වා මිනිසුන් එහෙම මේ ලෝකේ උපයනවා. ෆයන්දුරු කයිෆත අමලුන්. ඔගොල්ලෝ මේ ලෝකේ කොහොමද ක්‍රියා කරන්නේ කියන එක අල්ලාහ් නිරීක්ෂණය කරමින් සිටිනවා. ෆත්තකුද් දුන්‍යා. මේ ලෝකෙට බය වෙන්න කියලා කිව්වා. ඒ කියන්නේ මේ ලෝකෙට බය වෙන්න කියලා කියන්නේ මේ ලෝකෙට ඇල්ම දක්වනවට වඩා අපේ ආශාව අපේ ඇල්ම ඒ ස්වර්ගයේ වෙතර තියෙන්න ඕනේ. හේතුව මේ ලෝකේ අපිට හිරගෙදර. ඒ ස්වර්ගය තමයි අපිට සැබෑ ස්වර්ගය, සදාකාලික ස්වර්ගය. මේ වගේ අල් කුර්ආනයේ බොහෝ තැන්වල මේ ලෝකෙට නිර්වචනයන් දීලා තියෙන එක දකින්න පුළුවන්. අල්ලාහගේ දූතයාණන් නොයෙකුත් තැන්වල කිව්වා. සහගාමින්ත් එක්ක සමහර අවස්ථාවල ඒගොල්ලන්ට කියනවා ලා ඊෂා ඉල්ලා ඊෂුල් ආඛිරා. එලොව ජීවිතය හැරෙන්නට වෙන කිසි ජීවිතයක් වටිනා ජීවිතයක් හැටියට අපිට දකින්න බෑ. මේ වගේ දිරිගන්වන එක අපිට දකින්න පුළුවන්. අල් කුරානයේ අල්ලාහ් කියනවා "ඔබ්තගි ෆීමා ආතාකල්ලා අද්දාරල් ආඛිරා." ඔගලන්ට මේ ලෝකේ දීලා තියෙන දේවල් වලින් එලොව වෙනුවෙන් උපයන්න. අල්ලාහ්ගේ දූතයාණන් කිව්වා මේ ලෝකෙට මම ආපු එකට උදාහරණයක් වන්නේ ගමනක් යන මිනිස්සෙක් ගහක් යට තමන්ගේ ගමන් මහන්සිය නිවා ගන්න ඇවිල්ලා ටික වෙලාවක් ඉඳලා ඒ මහන්සිය නිවනෙන් පස්සේ යනවා. මෙන්න මේ වගේ කාලයක් තමයි මගේ මේ ලෞකික ජීවිතය, ලෞකික ජීවිතය කියන එක. උපයන්න එපා කිව්වේ නැහැ, හම්බ කරන්න එපා කිව්වේ නැහැ, ඉගෙන ගන්න එපා කිව්වේ නැහැ, පෞල් ජීවිතය ගත කරන්න එපා කිව්වේ නැහැ. නමුත් ඒ හැම එකක් තුලින්ම මිනිස්සයා බලාපොරොත්තු වෙන්න ඕනේ එළව ජීවිතය සරු කර ගැනීම. අල්ලාහ් මේක තව දුරටත් කියනවා වලා තන්ස නසීබක මිනත් දුන්‍යා. මේ ලෝකේ ඔබට පංගුවක් තියෙනවා, ඒ පංගුව අමතක කරන්න එපා. ඒ කියන්නේ මේ ලෝකේ පොඩි පංගුවක් තියෙන්නේ, ඒ පංගුව අරගෙන මේ ලෝකේ ජීවත් වෙලා සතුටින් ජීවත් වෙලා මේ ලෝකෙන් අත්හැරලා එළව සූදානම් කරගෙන යන්නයි. ඒක තමයි අල්ලාහගේ මඟ පෙන්වීම. එහෙනම් ව අහ්සින් කමා අහ්සනල්ලාහු ඉලෛක්. ඔබ අලංකාරවත් අයුරින් කටයුතු කරන්න අල්ලාහ් ඔබට මේ ලෝකේ සියලු පහසුකම් අලංකාරවත් පරිදි සැලසුම් කර දුන්නාසේ. අපිට දකින්න පුළුවන් අපි අල්හම්දුලිල්ලා සියලු පැසුම් අල්ලාහට හොඳින් ඉන්නවා. පවුල පිටින් ජීවත් වෙනවා, කරදර එනවා. ඇයි කරදර එන්නේ? අල්ලාහ්ගෙන් ඈත් වෙනවද කියලා බලන්න. මේ විශ්වාසයේ ස්ථිරව අපි ඉන්නවද කියලා බලන්න. හේතුව මේ ලෝකෙම වපු අල්ලාහ් මිනිසාට මඟ පෙන්වලා තියෙනවා. මගේ මඟ පෙන්වීම ඔස්සේ මේ මිනිසා මේ ලෝකේ යනවද කියලා බලන්න. අල්ලාහ් නොයෙකුත් අවස්ථාවල ආර්ථිකය, පවුල මේ වගේ දේවල් තියාගෙන අල්ලාහ් අපිව පරීක්ෂා කරන්න පුළුවන්. එහෙනම් මේක තමයි අල්ලාහ්ගේ පැහැදිලි අරමුණ මේ ලෝකයේ මිනිස්සෙක් ඇයි ජීවත් වෙන්න ඕනේ කියන එකට. ඒක තමයි අල්ලාහ් එක් පරිච්ඡේදයක කියන්නේ වල් අස්ර් කාලය මත දියුරමින් ඉන්නල් ඉන්සාන ලෆී ඛුස්ර්. මිනිස්සෙක් අලාබෙහිමයි, බංකොලොත්කාරයෙක් හැටියටමයි ඉන්නේ. හේතුව කරුණු හතරක් කළානම් හැරෙන්නට. මොකද ඒ කරුණු හතර? ඉල්ලල්ලදීන ආමනු, ඔහු විශ්වාසවන්තයෙක් වෙන්න ඕනේ. වාමිලු සාලිහත්, මේ ලෝකේ යහකම් යහ ක්‍රියා, මේ ලෝකේ මිනිස්සෙන් දකින යහපත් ක්‍රියාවන්. ඒ කියන්නේ මේ ලෝකේ යම් යම් සීමා මත මේ දේවල් කරන්න කියලා අණ කරලා තියෙන පරිදි, අපිට ගන්නලා තියෙන පරිදි යහකම් වල නියැලීම. වතවාසව බිල් හක්කි වතවාසව බිස් සබර්. මේ දෙක තමයි ගොඩක්ම වැදගත් කරුණු දෙකක්. ඒ දෙකත් එක්කම මොකක්ද? වතවාසව බිල් හක්, එකිනෙක කෙනාට සත්‍ය අනුශාසනා කිරීම අන්‍යෝන්‍යව. වතවාසව බිස් සබර්, එකිනෙක කෙනාට ඉවසීම අනුශාසනා කිරීම. මේ කරුණු හතර කරන අය හැරෙන්නට මේ ලෝකේ අන් අය කාලය මත දිවුරලා අල්ලාහ් කියනවා ඔවුන් අලාබෙහිමයි, පාඩුවෙහිමයි ඉන්නේ කියලා. එහෙනම් මේ ලෝකේ උපයන කරුණු හතරක් පිළිබඳවත් ඒ කරුණු හතරෙන් අපිට ප්‍රයෝජන ලැබෙන්නේ කොහොමද කියන එකක් තමයි මේ මාතෘකාවේ හරය වශයෙන් තියෙන්නේ. මම කියන්න යන කරුණු හතරෙන්
කරුණු දෙකක් අපේ මරණයෙන් පස්සේ අපින් අහිමි වෙන දේවල් අපෙන් ඈත් වෙන දේවල් ඒ කියන්නේ తాවකාලිකයි කරුණු දෙකක් සදාකාලිකයි ඒ කරුණු දෙකෙන් පළවෙනි දෙක තමයි මම කියන්න යන తాවකාලික ඒ කියන්නේ අපේ මරණයෙන් පස්සේ නැති වෙන දේවල් හැබැයි ඒ දෙකත් අපිට සදාකාලික කරගන්න පුළුවන් ක්‍රමයකත් තිබෙනවා මම ඒක අවසානයේදී ඒ හතරම පැහැදිලි කරලා ඊට පස්සේ කියන්න පළවෙනි එක තමයි අල් මාලු වල් බනුන් කියන එක මේක දේපල මිල මුදල් ඒ වගේම දරුවන් මේ කොටස් දෙකම එකක් හැටියට අරගෙන තමයි මම විග්‍රහ කරන්නේ අල්ලා නොයෙකුත් තැන්වල මේ මිල මුදල් ඒ වගේම ළමයි මේ දෙකම අල්ලා එක් කරලා කතා කරනවා අල් මාලු වල් බනුන් ඉන්නමා අම්වාලුකුම් අවුලාදුකුම් මේම අල්ලා ගොඩාක් තැන්වල කතා කරන එක අපිට දකින්න පුළුවන් හේතුව මේ ලෝකේ ජීවත් වෙන මිනිස්සෙක් අනිවාර්යයෙන්ම ආර්ථිකයත් එක්ක සම්බන්ධ නොවී ඉන්නේ නැහැ කෑම බීම හොයනවා මිල මුදල් අනිවාර්යෙන්ම හොයනවා එම හිටියානම් ඔහු මිනිස්සෙක් හැටියට මේ ලෝකේ ඔහුගේ යථාර්ථවාදී මානවයෙක් ජීවත් වූ ජීවිතයක් ජීවත් වෙන්නේ නැහැ. බමුණන් ගත්තත් ඒගොල්ලෝ යම් කිසි දෙයක් හැම දෙයක්ම අත්හැරලා කැලේ ඉන්නවා කිව්වත් ඔවුන්ටත් යම් යම් අවශ්‍යතා මේ ලෝකේ තිබෙනවා. එහෙනම් මේ ආර්ථිකය කියන පැත්තට මිනිස්සු යොමු වෙනවා. ඒ වගේම ළමයි හදනවා කියන පැත්තට යොමු වෙනවා. ඉස්ලාමයේ කියන මේ මඟ පෙන්වීම තුල විතරයි පූජ්‍ය පක්ෂය පූජ්‍ය නොවන අය කියලා දෙකක් නැත්තේ. සමහර ආගම්වල අපි දකිනවා පූජ්‍ය පක්ෂය කියලා වෙනම පාර්ශවයක් ඉන්නවා. උන්ට විවාහ කරන්න බෑ. නමුත් ඉස්ලාමයේ එහෙම කිව්වේ නැහැ. ඔබලා විවාහ නොකර ඉන්න කියලා කිව්වේ නැහැ. විවාහත් කරගන්න ඕනේ අපි. හැම කෙනෙක්ම පූජ්‍ය පක්ෂය පූජ්‍ය නොවන පක්ෂය කියලා දෙකක් නැහැ. ඇයි මේ ලෝකේ ස්වභාවය නැත්නම් මේක ප්‍රායෝගික නැති වෙනවා. මේ ලෝකේ පැවැත්මක් නැති වෙනවා. එහෙනම් මේ දෙකම අපි හම්බ කරනවා. කවද වෙනකන්ද? අපි සතුව මේ මුදල් කියන පැත්තෙන් නැත්නම් ළමයි කියන පැත්තෙන් මම උපරිම මේ ලෝකේ උසස් තැනක් ගත්තොත් ළමයි 20කට පියෙක් කියලා කෙනෙක් නැත්නම් මවක් කියලා කෙනෙක් නම ගන්නවා. ඒ වගේම දේපල පැත්තෙන් ලොකු සල්ලිකාරයෙක්. මෙයාට වඩා ගෙවල් නැහැ ගමේ කාටවත්. මෙයාට වඩා ඉඩම් නැහැ. මෙයා තමයි ලොකු ලොකු වාහන වලට අයිතිකරුවෙක් හැටියට ගමේ ඉන්නේ කියන තත්වයට ගිය කෙනෙක් වුණත් මැරුණෙන් පස්සේ කවුරුවත්ම අපින් ඇවිල්ලා මෙච්චර දේපල තිබ්බ කෙනා මෙච්චර ළමයි හිටිය කෙනා කියලා කවුරුත් කියන්නේ. හැමෝම කියන්නේ මල ගෙදර යනවා. මිනිය උස්සන්න හොදන්න. මිනිය උස්සන්න වලලන්න මිනිය උස්සන්න ඒ මිනියට සලාතය කරන්න මෙම තමයි මිනිස්සු කතා කරන්නේ හේතුව ඇඟේ තියෙන පණ අපිත් එක්ක සම්බන්ධ වෙලා තියෙනකන් විතරයි මේ මිනිස්සුන්ගේ අපි පිළිබඳව තියෙන තෘප්තිය ඒ වගේ මේ වලින් තියෙන ප්‍රයෝජන අපිට දකින්න පුළුවන් අපි මැරුණෙන් පස්සේ අපේ සල්ලි අපිත් එක්ක අපේ මේ දේපල අපිත් එක්ක එන්නේ නැහැ ළමයි අපිත් එක්ක එන්නේ නැහැ අපි නිකන් තමයි යන්නේ එහෙනම් මේ පළවෙනි දේ අපි අනිවාර්යෙන්ම හම්බ කරන්න ඕනේ හම්බ කරන්න එපා කියලා නෑ නමුත් මේ දේ අපි මේ ලෝකේ අතහැරලා යන දේවල්. අපි මැරුණෙන් පස්සේ අපේ මිල මුදල් අපේ තියෙන දේපල වෙන කවුරු හරි කෙනෙක් තමයි භුක්ති විඳින්නේ. ඒ අපේ දරුවන් වෙන්න පුළුවන්, පවුලේ කවුරු හරි වෙන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ලෝකේ අපි හදලා යන දරුවන් හොඳින් වැඩිලා සමාජයේ අපි මං ආරම්භයේ කිව්වා වගේ ඛලීෆා අපිට පස්සේ සමාජයේ හොඳින් ජීවත් වෙලා යන පුද්ගලයෙක් හැටියට පත් කරන්න ඕනේ. එහෙනම් මේ පළවෙනි දේ අපි මේ ලෝකේ හම්බ කරනවා. නමුත් මේක తాවකාලිකයි. අපිත් එක්ක එන දෙයක් නෙමෙයි. දෙවැනි එක තමයි දැනුම කියන එක මේ දැනුම පිළිබඳව ඉස්ලාමයේ අනන්ත අපමණ වගේ පෙන්වීම් තියෙනවා දැනුම සෙවීම අද පුද්ගලයෙක් සමාජයේ කොහොමද ඒ පුද්ගලයාගේ තත්ත්වය උසස් වෙන්නේ ඒ මිනිස්යාගේ දැනුමට අනුව PhD BA MA ඒ උපාධිය දරපු කෙනා මේ උපාධිය දරපු කෙනා ඒ විශ්වවිද්‍යාලය ඉගෙන ගත්ත කෙනා මේ ඉස්කෝලේ ඉගෙන ගත්ත කෙනා අද ළමයින්ව පාසල් වලට දාන්න දෙමව්පියන් කරදර විඳින එක දකින්න පුළුවන් ඇයි තමන්ගේ දරුවන් උසස් තැනකට යන්න ඕනේ සමාජයේ හොඳට ඉගෙනගෙන එන්න ඕනේ ඉස්සර කාලෙ තිබ්බේ පෙරපාසල විතරයි. නමුත් අද අවුරුදු 4 ළමයා වැඩද්දිම ප්ලේ ගෲප් කියලා තැනකට යවනවා. ඒකටත් පන්ති පවත්වන තත්ත්වයක් අද දකින්න පුළුවන්. ඇයි? අධ්‍යාපනය වෙනුවෙන් ඒ තරම්ම මහන්සි වෙන එක අපිට දකින්න පුළුවන්. පිටරටවල වලට යනවා අධ්‍යාපනය වෙනුවෙන්. හේතුව අධ්‍යාපනයේ තමයි කෙනෙක්ගේ උසස්භාවය මේ ලෝකෙ පෙන්වන්නේ. ඒ වගේම ප්‍රයෝජනයත් ලැබෙන්නේ ඒ අධ්‍යාපනය තුලින් තමයි. ඉස්ලාමීය අධ්‍යාපනය වැළක්වුවේ නැහැ. නමුත් යම් යම් සීමා මායිම් දැම්මා. ප්‍රයෝජනවත් දැනුම ප්‍රයෝජනවත් දැනුම. අල්ලාහගේ දූතයාණන් කිව්වා ඔබලා ප්‍රයෝජනවත් දැනුම අල්ලාහගෙන් ඉල්ලන්න. අල්ලාහුමින් යසලුක ඉල්මන් නාෆියා. ප්‍රයෝජනවත් දැනුම යා අල්ලාහ මට ලබා දෙන්න. ඒ වගේම ප්‍රයෝජනවත් නොවන දැනුමින් අල්ලාහුමින් යෞදික මින ඉල්මින් ලා යන්ෆා. අපිව ආරක්ෂා කරන්න කියලා අල්ලාහගේ දුතයන් කිව්වා. ඒ වගේම අල් කුර්ආනයේ මිනිසා මැවීමේ පුවත පිළිබඳව කියද්දි ඉස්සෙල්ලම අල්ලාහ කරපු දේ වඅල්ලම ආදමල් අස්මා කුල්ලහා. ආදම් කියන ඒ මැවීමට පළවෙනි මිනිසට මේ ලෝකේ අල්ලාහ කරන දේ තමයි හැම දෙයකම නාමයන් උගන්වලා දෙනවා. ඒ කියන්නේ මේ ලෝකේ පුද්ගලයෙක් ඉඩමක් යම් කිසි තැනක් මේ හැම දෙයක්ම තෝරගන්නේ ඒ නාමය තුලින්.
ඒකම අවසාන දේවදූතයාණන් මොහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන්ට අල් කුර්ආන් කියක් පහළ වෙනවා ඉක්රා බිස්මි රබ්බිකල් ලදී ඛලක් සියල්ලම වූ පරමාධිපතිගේ නාමයෙන් කියවන්න අපි ඉන්න රට නිතර නිරතුරුවම කියන කියමනක් තමයි කියවීම මිනිසා සම්පූර්ණ කරයි එයි මේක අධ්‍යාපනය කියන එකට කියවීම වැදගත් වෙනවා ඉස්ලාමයේ පිළිබඳ කෙනෙක් දැනුවත් වෙන්න නම් අල් කුර්ආනය කියන එක කියවන්න ඕන ඒක කියවීම තුලින් ඒක යම් යම් තැන්වල කියවෙන එක නෙවෙයි සම්පූර්ණයෙන් කියවන්න ඕන එහෙනම් මිනිස්සයගේ කැටලොග් එක මඟ පෙන්වීම මේ අල් කුර්ආනය මේක කියවීම තුලින් සමාජයේ තියෙන මොන මොන වගේ දැනුමද මට ගන්න පුළුවන් මොනවද කියවන්න පුළුවන් කියන එක ඉගෙන ගන්න පුළුවන් හරි මෙහෙම ඉස්ලාමයේ කියන රාමුව තුල ඉඳගෙන අපි ඉගෙනගෙන සමාජයේ උසස් තර්මකට ගියන් පස්සේ තත්වයකට ගියන් පස්සේ අපි මැරුණාම අපි ඒ නාමයන් වලින් අඬ ගහනවද කවදාවත් අඬ ගහන්නේ නැහැ අර BA මැරිලා ඉන්නවා මං එයාගේ මලගෙදර තමයි යන්නේ අර PhD හඳුනා ගන්න ඕන නම් කියන්න පුළුවන් නමුත් අර ආඩම්බරයෙන් ගරුත්වයෙන් අපි කියන්නේ නැහැ මලගෙදර යනවා මිනිහ උසෝයි BA ගෙන ගත්ත කෙනා උස්සන්නේ PhD එක කෙනා එහෙම කියන්නේ නැහැ කවුරු එතනින් අපේ අධ්‍යාපනයත් අපේ මරණයත් එක්ක මේ ලෝකෙම මැකිලා යනවා පස්සේ කතා වෙයි මිනිස්සු මේ දෙක මේ දැනුම ඒ වගේම ළමයි දේපල කියන කරුණු දෙකම මිනිසෙක් මේ ලෝකේ අනිවාර්යයෙන්ම උපයනවා එහෙනම් මේක කොහොමද සදාකාලික කරන්නේ අල්ලාහගේ දූතයාණන් ප්‍රකාශ කරා ආදම්ගේ දරුවෙක් මේ ලෝකෙන් මැරෙද්දී ඔහුගේ පණ මේ ලෝකෙන් නැති වෙද්දී ඔහු මේ ලෝකේ සමුගෙන යද්දී ඔහුගේ සියලු ක්‍රියාවලින් ඔහුට පින් යන එක කුසල් යන එක නවතිනවා නමුත් කරුණු තුනක් හැරෙන්නට පළවෙනි කරුණ මොකද්ද සදකාජාරියා එක දිගටම මරණයෙන් පස්සෙත් අපිට පින් එන දානයක් මොකක් වගේද මේ වගේ මස්ජිදයක් ගොඩනගන්න පුළුවන් පාසලක් හදලා දෙන්න පුළුවන් පාරකට යම්කිසි පාරක් හදලා දෙන්න පාරක් කපලා දෙන්න පුළුවන් අපේ වත්තෙන් ඉඩමක් කමක් නැහැ අරගන්න සල්ලි එපා පාරනේ මිනිස්සු ඇවිදගෙන යනවා මට පිනක් එයි කියලා මෙහෙම දෙන්න පුළුවන් නැත්නම් පාසලකට යම්කිසි වාහනයක් හෝ නැත්නම් යම්කිසි ආර්ථිකය ආර්ථිකයෙන් පැත්තෙන් කාට හරි උදව් කරන්න මොකක් හෝ ක්‍රමයකින් මැෂිමක් හෝ නැත්නම් ඔහුට සල්ලි හරි මොන හරි ක්‍රමයකින් උදව් කරන මේ වගේ මං ආරම්භයේදී කියපු දේ ඒ කියන්නේ මුදල මේ මුදල තුලින් අපි මේ ලෝකේ කරලා යන දේවල් අපි මරුණෙන් පස්සේ ඒ කුසල් අපිට එනවා මුදල් එන්නේ නැහැ මේකෙන් අපිට ඒ දේත් සදාකාලික කරගන්න පුළුවන් දෙවෙනි එක දැනුම අල්ලාහගේ දූතයාණන් කියපු කරුණු තුනෙන් මේ ලෝකේ අපි මරණට පස්සේ පින්නන කරුණු තුනෙන් දෙවෙනි එක තමයි ඉල්මුන් යුන්තෆඋ බිහි දැනුමක් ඒ දැනුමෙන් මිනිස්සු ප්‍රයෝජනය ලබනවා කවුරු හරි ප්‍රයෝජනය ලබනවා ගුරුවරයෙක් වෙන්න පුළුවන් නැත්නම් පූජකතුමෙක් වෙන්න පුළුවන් යම් හෝ කෙනෙක් මැකෑනික් කෙනෙක් බයික් එකක් කොහමද හදන්නේ කියලා ඒ කෙනෙක්ට උගන්වනවා ඒ උගන්වපුවන් පස්සේ මැරුණම මේ පුද්ගලයා මැරුණමත් ඒ පුද්ගලයා ජීවත් වෙන්නේ මොහු උගන්වපු ඒ පදනමෙන් ඒ පුද්ගලයා ජීවත් වන කල් හැම තාක්කල්ම මොහුට ඒකෙන් කුසලක් හිමි වෙනවා. එතකොට දැනුම කියන දෙත් අපි මරුණට පස්සේ අපේ පට්ටම් পদවිය අපිත් එක්ක ඉන්නේ නැහැ. නමුත් ඒ දේ මේ ලෝකේ පුද කිරලා යෑම මගින් එහි කුසල් අපිට ලැබෙනවා. එහෙනම් පළවෙනි දෙක తాවකාලිකයි සදාකාලික කරගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. ඒකේ මම කියපු තවත් එකක් තමයි දරුවන් කියන එක. පළවෙනි එකේදී මුදලට අකණ්ඩව පින්නෙන දානයක් කරන්න පුළුවන්. දැනුමට උගන්නලා මේ ලෝකෙට අපේ දැනුම පුද කරලා යන්න පුළුවන් පොතක් ලියලා යන්න පුළුවන් ඒ වගේ නැත්නම් ඕන දෙයක් කරලා යන්න පුළුවන් යහපත් දේවල් සමාජයට ප්‍රයෝජනවත් දෙන දෙයක් උගන්නලා යන එක ඊළඟ එක තමයි හොඳ අපි මරුණෙන් පස්සේ අපිට ප්‍රාර්ථනා කරන ළමයෙක් හතරලා යන එක අපි හදන වඩන ළමයින් අපි මරුණෙන් පස්සේ අපිට ප්‍රාර්ථනා කරන්න ඕනේ නම් ඔහුගේ ජීවිතය ඔහු ගත කරද්දී ඔහුගේ දෙමව්පියන් ඔහුට මතක් වෙන්න ඕනේ මේ தත්වය තිබ්බනම් ඔහු ඔහුගේ දෙමව්පියන්ට ප්‍රාර්ථනා කරයි දෙමව්පියන් තුල දරුවන්ට එක කිසිම සම්බන්ධතාවයක් තිබුණේ නැත්නම් මරුණෙන් පස්සේ ඒ දෙමව්පියන් ඒ දරුවන්ට මතක් වෙන්නේ නැහැ. අල්ලාහගේ දූතයාණන් ඒක තමයි කිව්වේ මේ කරුණ තුන මරුණෙන් පස්සේ මිනිස්සෙක්ට පින් ගෙනත් දෙනවා වෙන කිසි දෙයක් කවුරු කරත් ඔවුන්ට පින් එන්නේ නැහැ. ඔවුන්ගේ කුසල් යන ක්‍රමවේදයන් ඔක්කොම නවතිනවා මේ කටයුතු තුනද හැරෙන්නට කියලා කිව්වා. එහෙනම් පළවෙනි දෙක අපිට සදාකාලික කරගන්න පුළුවන් එහි කුසල් ලබා ගැනීම මගින්. හරි. ඊළඟ එක මොකද්ද? අපි උපයන දෙයක් තමයි තුන්වැනි එක මේ ලෝකයේ ඉඳගෙන එළව වෙනුවෙන් ඉපැයීම. එළව වෙනුවෙන් ඉපැයීමට අපි මුදල් හම්බ කරනවා වගේ හවස උදේ ඉඳලා හවස වෙනකම් මහන්සි වෙන්න ඕනේ නැහැ. දැනුම කියන දේ හොයනවා වගේ මහන්සි වෙන්න ඕනේ නැහැ. අල්ලාහ් අපිට මේ ලෝකයේදී එළව වෙනුවෙන් හම්බ කරන්න හැම දෙයක්ම පහසු කරලා දුන්නා. මොකද්ද? මේ අවස්ථාවේ ඉඳගෙන මේ අල්ලාහ්ගේ මඟ පෙන්වීම කනට සවන් දීලා අහන එක ඒකත් කුසලක්. පාවාහන් පළඳිද්දි දකුණු කකුල තියලා
බිස්මිල්ලා කියලා අල්ලාහගේ නාමයෙන් පාවහන පළඳිනවනම් ඒකට කුසලක් තිබෙනවා. වැසිකිළියට යද්දි මෙහෙමයි යන්න ඕන කියලා උගන්වලා තිබෙනවා. ගමනක් යද්දි මෙහෙමයි යන්න ඕන කියලා උගන්වලා තිනවා. ආහාර ගනිද්දි උදේ මිනිස්සෙක් නැගිට්ට වෙලා විඳලා රාත්‍රියේ නිදා ගන්නකම් ඉපදුන ළමයෙක් තමන් ලොකු මහත් වෙලා මැරෙනකම් මැරුණෙන් පස්සෙත් ඒ මිනිස්යාගේ මුත දේහේ ඒ කටයුතු කරන්න ඕන ක්‍රමයක් ඉස්ලාම් කියලා තියෙනවා. ඒ හැම දෙයක්ම නිවැරදිව කිරීම තුලින් ඉස්ලාමයේ කියන මඟ පෙන්වීමේ තියෙන විදිහට අපි කිරීම තුලින් අපේ ජීවිතේ හැම මොහොතකම අපිට පින එනවා. එලවට හම්බ කිරීම කියන දේ සදාකාලික දෙයක්. අපි මේ ලෝකේ කරන ඒ දේ අපිත් එක්කම අනිවාර්යෙන්ම එනවා. අපි කෙනෙක්ට හිනා වෙනවා. අල්ලාහගේ දූතයාණන් කිව්වා ඒ හිනාවත් දානයක්. ලා තහ්කිරන්න මිනල් මඅරූෆි ෂයියා. මේ මග පෙන්වීමේ තියෙන කිසිම දෙයක් පොඩිවට හිතන්න එපා. ඒ ඔබගේ සහෝදරයාගේ මූණ බලලා හිනා වෙන එක උනත් කමක් නැහැ. ව්‍යංජනයක් හදද්දි ඒකට පොඩ්ඩක් වතුර වැඩි කරලා ඒකේ හොද්දක් අල්ලපු ගෙදර අයට ගිහිල්ලා දෙන්න. අද සමාජයේ කියනවා මිනිස්සු ඒ මිනිස්යාගේ මූණේ හිනා වෙන්න සල්ලි දෙන්න ඕනේ. සල්ලි දුන්නත් හිනාව ගන්න බෑ. ඇයි? මිනිස්සු බලාපොරොත්තු වෙනවා ඉස්සරහින් එද්දි පොඩ්ඩක් හිනා වෙලා ගියාම ඕකට මහන්සියක් දරනවද? ඔය මිනිස්යාට හිනා වෙලා යන්න බැරිද? මෙහෙම ප්‍රශ්න කරන එක දකින්න පුළුවන්. සමාජයේ බලාපොරොත්තු වෙනවා ඒ හිනාව. ඒ හිනාව තුලත් දානයක් තිබෙනවා නම් අපිට එළව වෙනුවෙන් හම්බ කරන එක අමාරු නෑ. අද අපිට හිතෙන්න පුළුවන් මම ව්‍යංජනයක් හදලා පොඩි කෝප්පයකට හොද්දක් දුන්නොත් අල්ලපු ගෙදර මිනිස්සු මං ගැන මොකක් හිතෙයිද? ඒකට අල කෑලි දෙකක් නැත්නම් කුකුල් මස් කෑලි දෙකක් ඒකට එක දෙන්න බැරිද? ඒ මිනිස්සු හිතන එකෙන් වැඩක් නැහැ. අල්ලාහගේ දූතයාණන් මෙතන බලාපොරොත්තු වෙන්නේ අපි පිනක් හම්බ කරන්න ඕනේ. අසල් වැසියන් එක්ක තියෙන සම්බන්ධතාවය. අල්ලාහගේ දූතයාණන්ගේ බිරිඳ ආයිෂා රදියල්ලාහු අන්හා තුමිය ඇහුවා මම කාටද ඒක මුල් තැන දෙන්න ඕනේ? අල්ලපු ගෙවල් හතරක් පහක් තියෙන්න පුළුවන්. එතුමියට එතුමාණන් කිව්වා සමීපයෙන්ම තියෙන ගෙදර දෙන්න. අපි මොකක් හරි ප්‍රශ්නයක් වුණාම කෑ ගහනවා අල්ලපු ගෙදරෙන් උදව් ඉල්ලන්න. ඒ උදව්වට විතරක් තියාගන්න එක නෙමෙයි අල්ලපු ගෙදරට දෙන යුතුකම වගකීම. ඔවුන්ත් එක්ක සතුටෙන් ආදරෙන් උදව් කරලා බෙදා හදාගෙන සතුටෙන් ජීවත් වෙනක. මේ හැම දෙයක්ම මුස්ලිම්වරයෙක් වශයෙන් මේ ලෝකෙ ජීවත් වුණා නම් සත්‍ය මුස්ලිම්වරයෙක් වශයෙන් නිර්වචනය කිව්ව අල්ලාහගේ දූතයාණන් මුස්ලිම්වරයා යනු තමන්ගේ දිවෙන් හා දෑතෙන් අන් අයට කරදරයක් නොවන අය. එහෙනම් බස් එකේ යද්දි දුරකථනය ගත්තම මම විතරයි බස් එකේ ඉන්නේ කියන ඒ චේතනාවෙන් ඒ මිනිස්සයා කතා කරනවද දන්නේ නැහැ කියලා හිතන තරමට ඒ බස් එක ඇතුළේ ඉඳගෙන හයියෙන් කතා කරනවා. එතන පොඩි ළමයි ඇති, වයසක අය ඇති. ඒක ඒ අයට කරදරයක් වෙන්න පුළුවන්. අපිට ඒක සම්බන්ධතාවක් වුණාට සමහර විට රියදුරු මහත්තයට ඒක කරදරයක් වෙන්න පුළුවන්. මේ ගැන කවුරුත් කල්පනා කරන්නේ නැහැ. පාරේ යනවා යම්කිසි බෑග් එකක් උස්සගෙන හරි මොකක් හරි උස්සගෙන යද්දි බස් එකට නගින්නේ අපි. අපිත් එක්ක බෑග් එකක් පස්සේ තියෙනවනේ කියන එක අමතකයි. ඒක තවත් මිනිස්සුගේ ඔළුවේ වදින්න පුළුවන්. සීට් එක මැදින් ගමන් කරද්දී ඒ වගේ ඔළුවේ වැදලා ඒ නිින්ද කැඩෙන්න පුළුවන්. ඒ බස් එකට නගිද්දී අපි කල්පනාවෙන් ඉන්න ඕනේ මගෙන් කිසිම මිනිස්සෙකගේ කකුලක් පෑගෙන්න හොඳ නැහැ. මගේ බෑග් එකෙන් හරි ගමන් මල්ලෙන් හරි කාටවත් හිංසාවක් වෙන්න හොඳ නැහැ. අද ගොඩාක් අය බස් වල ගමන් කරද්දී අද බඩඉරිඟු විකුණනවා නැත්නම් රමුටන් විකුණනවා වතුර බෝතල් ගෙලලා විකුණනවා. මේ හැම දෙයක්ම කාලා ඒ බස් එකේ ජනලෙකින් විසිකරනවා. නිකන් හරි විසිකරන අවස්ථාවේ පිටිපස්සෙන් බයික් එකක් ආවනම් ඒ බයික් එකේ ඒ ටයරේට ඒ බෝතලේ වැදුනා නම් එතන අනතුරක් වෙනවා. ඒ අනතුරට හේතු වෙන්නේ අපි. මේක කුසල් වෙන ක්‍රමයක් නෙවෙයි. අල්ලාහගේ දූතයාණන් කිව්වා කෙනෙකු තුල ඊමානය තියනවා කියන අවසාන අංගය තමයි පාරේ මිනිස්සෙන්ට කරදර වෙන ඒ කුණු රොඩ්ඩ. මොනෝ හෝ යම් දෙයක් පාරේ මිනිසුන්ට කරදර වෙන දෙයක් තියෙනවා නම් ඒක ඉවත් කරලා යන්නේ ඒක තමයි විශ්වාසවන්තයෙක් තුළ විශ්වාසය තියෙනවා කියන එකට අවසාන අවම මට්ටම කියලා කිව්වා. එහෙනම් අද මුස්ලිම් ගම්මානයන් වල පිවිසීමේ දොරටුව නැත්නම් පාසල් වල තාප්ප කඩවල් ලිස්සරහ කතරම් කුණු දාලා තියෙනවද? කුණු ගන්න එක තමයි ඉස්ලාමයේ මඟ පෙන්වීම, මිනිසුන්ට කරදරයක් වෙන එක. නමුත් අද ප්‍රාදේශීය සභාවෙන් වාහන ගෙවල් ළඟට එවලත් මිනිස්සුන්ට කරදර වෙන්න කුණු දාලා තිනවා. අපි හිතන්නේ පාරේ එතනට ගිහිල්ලා බෑග් එකත් එක්ක දැම්මම ලස්සන්ට එහෙමම තියෙයි කියලා. එහෙම නෙමෙයි වෙන්නේ. එතනට සතුන් නෙනවා. ඒක අදිනවා. කපුට අදිනවා. මේව හැම දෙයක්ම වෙනවා. අපි බලන්නේ ඒ කුණු අපේ ගෙදරින් ඉවත් වුණා නම් ඇති. හැබැයි අපේ ගෙදරට කෙනෙක් කුණු අපේ ගේ ඉස්සරහා ගෙනලා තිබ්බනම් නඩු දාන්නත් අපි ලෑස්ති. කතරම් දුරටද කිව්වොත් එක වතාවක් පොලිස් ස්ථානයට ගිය නිසා මම කියන්නේ ඒ අවස්ථාවේ නඩුවක් යනවා මුස්ලිම් පිරිසක්. දෙගොල්ලම මුස්ලිම්. රණ්ඩු වෙලා ඉන්න අය දෙගොල්ලම මුස්ලිම්. මේ අයගේ මම නම සඳහන් කරන්නේ නැහැ. ඒ අයගේ
प्रश्न वेन्ने अल्लपुगेदर मनुष्य पाराइने कुणुगोड पत्तु करनवा ए कुणुगोडे तीयन दुमा अपे गेदरट एनवा मेक पोलिसिय गिहिं नडु गिहिल्ला रंडु वेला इस्पिरितालट यनकं मे प्रश्न यदिला तीयनवा पोडी प्रश्न कुणुदाले दुम मेक अवश्य देयक्द कल्पना करन्न ओने मनुष्य एक्ट करपुगेनत् अरदि मे दे गेदरट आपुवा कियला ए रंडु वेन एकत् अरदि යම් කිසි පරණ වෛරයක් පරණ කෝපයක් තියාගෙන මේ දේවල් කරනවා. එහෙනම් මේ ලෝකේ ජීවත් වෙන මුස්ලිම්වරයෙක් අන්න ඇයට කරදරයක් වෙන හැටි ජීවත් වුණොත් අපේ පදනමම ඉවරයි. එතනින් අපේ කුසල් ලැබෙන එක නවතිනවා. එහෙනම් කොහොමද එළව වෙනුවෙන් අපි උපයන්නේ? මේ ලෝකේ දීලා තියෙන දේවල් වලින් එළව වෙනුවෙන් උපයන්න කිව්වනම් බසයකට නගිද්දි නැත්නම් වාහනයකට ගොඩ වෙද්දි මිනිස්සෙක්ගේ ගමන් මල්ලක් අරන් දීලා උදව් කරන එකක් දානයක් කියලා අල්ලාහගේ දූතයාණන් කිව්වා. प्रिय वचन कथा कि दानेक अल्लाहन मे हेम दे कि कथाकलाट पिन एन हटियट सरसुम करलतीन मे इलामे मगपेन्नीम तुल एलवट इपयीम अमारुदयाग्निमे मे लोके कला मे लोके जीवित अत्यापत्वी एलव संध ए हेम देखम अड्डुन कुलियल केतरा दृढ़ दे पारतीन कुनुरोड तवात् मनुष्य एक अरंदाण मिनीसुंट करदर कियल मगपेन्णम ඒ මග පෙන්වීමනුත් ඔහුට ලැබෙන කුසලයෙන් කිසිම අඩුකිරීමක් නැතුව ඒ කුසලම ඔබටත් ලැබේවි කියලා අල්ලාහගේ දූතයාණන් කිව්වා. යහපතකට මග පෙන්වීමත් කුසල් ලබා ගැනීමේ ක්‍රමයක් කියලා ඉස්ලාමයේ උගන්වනවා මාදයාබර සෞදෙනෙටින්. එහෙනම් මේ තුන්වෙනි කරුණ සදාකාලිකයි මේ ලෝකේ. කොහොමද අපි මේ ලෝකයේදී යහපත් මිනිසෙන් හැටට ජීවත් වෙලා මරණයටපත් වෙන්න පුළුවන්? එළව වෙනුවෙන් පින් රැස් කරගන්න පුළුවන්. අවසාන එක තමයි මම මේ කියපු කරුණු තුනම මේ ලෝකේ සම්බන්ධ වෙන්නේ මිනිස්සුත් එක්ක මිනිස්යෙන් හම්බ කිරීම. පුද්ගලයෙක් මිනිස්සු කොච්චර හම්බ කරලා තියනවද කියන එක ඒ පුද්ගලයාගේ දැනුමෙන් හෝ ඒ පුද්ගලයාගේ තත්වයෙන් හෝ ඒ පුද්ගලයාගේ වර්ණයෙන් හෝ ඒ පුද්ගලයාගේ කුලයෙන් හෝ නෙමෙයි තීරණය වෙන්නේ. ඒ පුද්ගලයාගේ ගතිගුණ තුලින්. අපි දකිනවා මේ ලෝකේ සමහර මිනිස්සු මරුණෙන් පස්සේ මාස ගණන් අවුරුදු ගණන් කල් ගණන් ගියත් මිනිස්සුන්ගේ කටින් ඒ මිනිස්සෙන්ගේ ගතිගුණ නැති වෙන්නේ නැහැ. අදටත් කතා කරන එක අපි දකින්න පුළුවන්. ඇයි ඒක? මනුෂ්‍යත්වය. ඒකට වඩාත්ම හොඳම උදාහරණය අල්ලාහගේ දූතයාණන් මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම්. මුහම්මද් කියන අරාබි පදයේ තේරුම මොකක්ද? පැසසුම ලබන්න. හම්ද්. එහෙනම් මේ පැසසුම ඔහු ලබන අයුරින් මේ ලෝකේ ඔහු මියදිලා අවුරුදු ගාණක් ගිහින් ඉවරයි. ඔහුට Facebook account එකක් නැහැ. WhatsApp number මුකුත් නැහැ. Twitter නැහැ. කිසිම දෙයක් නැහැ. අඩුම අවම වශයෙන් එතුමාට පින්තූරයක්වත් නැහැ. මේ කිසිම දෙයක් නැතුව එතුමා රැවුල තිබ්බ කියන හේතුව වෙනුවෙන් අල්ලාහගේ දූතයාණන් රැවුල තියන්න කිව්වා කියලා මුස්ලිම් මිනිසුන් අද ලෝකේ රැවුල වවන එක අපිට දකින්න පුළුවන්. අල්ලාහගේ දූතයාණන්ගේ සලකුණක් තමයි වලලු කරට උඩින් ඇඳුම අඳින එක. ඒක පල්ලෙහාට අඳින්න එපා. ඒක ආඩම්බරේ හංගවන දෙයක් කියලා අල්ලාහගේ දූතයා ඒක ආඩම්බරේ කොහොමද හංගවන්නේ? කොහොමද එන්නේ? මේක හොයන්න අවශ්‍ය නැහැ. හේතුව අල්ලාහගේ දූතයාණන් පණිවිඩය ගේන්නේ මෙවුන් කරුවාණන්ගෙන්. ඔහු කිව්වනම් ඒකේ ඒ දිදියටම අහලා පිළිපැදීමයි අපගේ වගකීම. ඇයි මේ හැම දෙයක්ම අපි කරන්නේ? අල්ලාහගේ දූතයාණන් පොඩි ළමයිට සලාම් කිව්වා කියලා. අපි සලාම් කියනවා. අල්ලාහගේ දූතයාණන් අම්මට චී කියන වචනේ කියන්න එපා. අම්මට ආදරෙන් ගරුත්වයෙන් කතා කරන්න. අපි දකිනවා මේ රට තුලත් මහලු නිවාස, මහලු මඩම් ගොඩාක් තියෙන එක. අපේ අම්මා කුස තුල ඉඩ දුන්නේ අපි ඉල්ලලා නෙමෙයි. අම්මේ මට ඉඩ දෙන්න කුස ඇතුලේ කියලා අපි ඉල්ලුවේ නැහැ. නොයෙකුත් කෑම බීම, ගමන් බිමන්, සැප පහසුකම් ඔක්කොම අත්හැරලා අපි මේ ලෝකේ එළිය දකින්න ඕන කියන එකම අරමුණ හින්දා අම්මා කුස තුල අපිව තියාගෙන ඉන්නවා. නමුත් අම්මා අපිව හදලා ඒ අම්මගේ කිරි බීලා ඒ අම්මම කොච්චර ලොකු වුණත් ඇඳුම් හොදලා තියෙන තත්වයක ඒ අම්මා ඉද්දී මේ අම්මා ලොකු වෙලා පුතේ මට ගේ ඇතුලේ ඉඩ දෙන්න කියලා ඉල්ලලත් ඉඩ දෙන්නේ නැති සමාජයක තමයි අපි ජීවත් වෙන්නේ. මොකටද මහලු නිවාස? මොකටද මහලු මඩම්? ඒ මිනිස්සු හම්බ කරනවා. ඒ මිනිස්සු උපයනවා. අපේ අම්මව බලාගන්න නිකං හරි. මගේ අම්මට රෝගයක් තියෙනවා, මුත්‍රා පිටවීමේ රෝගයක් නිතරම කියලා මං බලනවා වගේ මගේ අම්මව කවුරු හරි බලන්න පුළුවන්ද? එහෙම බැලුවත් ඒ අම්මට තෘප්තිය තියෙයිද? මගේ පුතෙක්, මගේ දුවෙක් ඉද්දි කොහෙදෝ ඉන්න මිනිස්සෙක් මාව පිරිසිදු කරනවා කියලා ඒ දුක තියෙනවා මිසක් ළමයින්ගේ සතුට වෙනුවෙන් තමන්ගේ සැප නොතකා ඒ මහලු නිවාසවල ඉන්නවා. වෙලාවක් තිබ්බනම් ගිහිල්ලා ඒ මිනිස්සුත් එක්ක කතා කරලා අම්මේ කොහොමද
ළමයි මොකද්ද කියන්නේ ළමයි ගැන මොනවද කියන්නේ ඔයා ඔයා කොහොමද හැදුවේ කියලා අහුවනම් ඒ මව්වරුන්ගේ කටින් වචන නෙමෙයි පිට වෙන්නේ ඇස් වලින් කඳුළු තමයි පිට වෙන්නේ මදාවර සදින එහෙනම් මේ මිනිස්සු හම්බ කිරීම කියන කරුණ අල්ලාහගේ දූතයාණන් කරලා ගියපු නිසා තමයි අදටත් සිය ගණන් නෙමෙයි දහස් ගණන් නෙමෙයි මිලියන ගණන් මිනිස්සු ජාති ආගම් කුල ભેදයක් නැතුව ඔහුගේ ඒ මග පෙන්වීම පිළිපදිනවා ඒක තමයි ඇත්ත හේතුව අල් කුර්ආනයේ අල්ලාහ කියනවා ඉන් කුන්තුම් තුහිබ්බුනල්ලාහ ඔහුගේ කටින් කියපු දෙයක් මේ අල් කුර්ආන් වැකිය ඔබලා අල්ලාහව පිය කරානම් ෆත්තබිඋනි මාව පිළිපදින්න යුහ්බිබුකුමුල්ලාහ අල්ලාහ ඔබලාව ප්‍රිය කරයි ඔබලාටගේ පාපයන් වලට ක්ෂමාව දෙයි කියලා අල්ලාහ අල් කුර්ආනයේ කියනවා එහෙනම් මේ දේ කතරම් වැදගත්ද මේ ලෝකේ මිනිස්සේ කම්බ කිරීම කියන එක එක්කෙනෙක්ගේ මල ගෙදරට ගියොත් තේරෙයි ඒ මිනිස්සයා මේ ලෝකේ කොහොමද ජීවත් වෙලා තියෙන්නේ කියලා අපි පහුගිය දවස්වල දැක්කා අපි ජීවත් වෙන කාලේ හිතුවේ නෑ මේ මිනිස්සයා මෙච්චර කරලද්ද කියලා මමත් එක් ඒ මල ගෙදරට සහභාගී වෙලා ඉද්දි මුස්ලිම් මිනිස්සෙක් මැරුණේ ඒ මිනිස්සයාගේ සොහනවට උපවාස කාලේ ඒ සොහනවටේට දෙමළ මිනිස්සුයි සිංහල මිනිස්සුයි හිටියා මං කල්පනා කරා මුස්ලිම් අය ඇවිල්ලා භූමදාන කටයුතු ඔක්කොම කරලා ඉවර වෙලත් ඒ මිනිස්සෙන් දෙන්නෙක් විතර එතන ඉඳගෙන අඬාගෙන හිටියා එතකොට මම කල්පනා කරා මේ මිනිස්සුන්ට මේ තරම් අඬන්න මේ මිනිස්සයා මොකද්ද කරේ ඒ වෙලාවේ ගිහිල්ලා ඒගොල්ලන්ගේ මං ඒක ඇහුවා දෙන්නෙක්ගෙන් ඇහුවා මෙයාව කොහොමද අඳුරන්නේ ඔයගලන්ට මොකද්ද කරේ හේතුව ඔහු ගාමන්ට් එකක්වත් කම්පැනික්වත් මුකුත් කරේ නැහැ මේ වගේ මිනිස්සු තියාගෙන වැඩ ගන්න ඒ මිනිස්සයාගෙන් ඇහුවම ඒ දෙන්නම කිව්ව පිළිතුර තමයි ඔහු අපිට උදව් කරා කරපු උදව්ව මොකද්ද කියලා කියන්න එපා කිව්වා. අද අපි හැමෝම ලේ දන් දීම කියලා එක් තැනක් ඇති කරගෙන එතන සූදානම් කරලා කරනවා. යහපත් වැඩක් තමයි. නමුත් රෝහලේ ඕනම වෙලාවක කෙනෙක් ගියා නම් ඔහු ඒ සත්වයට සුදුසු නම් ඔහුට ඒ ලේ දන් දෙන්න පුළුවන්. ඇයි මේ දේ හොරෙන් ගිහිල්ලා කරලන්න බැරි? අල්ලාහගේ දූතයාණන් කිව්වා තමන් දකුණු අතින් ලබා දෙන එක වම් අතට නොදෙනුවත්ව කරන්න කියලා. ඒ කියන්නේ මේක තාර්කිකව කල්පනා කරොත් මිනිසෙක් කිය ඒක කොහොමද කරන්නේ? වම් අත පස්සට හංගගෙනද කරන්නේ කියලා. එහෙම නෙවෙයි. අපි කරන උදව්ව සමාජයේ අන් අයට නොදෙනුවත්ව හොරෙන් කරන්න කියන එක. ඒක පින මේ ළඟදි වීඩියෝ පටයක් දැක්කා. එක මිනිසෙක් අරාබි ජාතික විද්වතෙක්, ඉස්ලාමීය විද්වතෙක්, දුප්පත් පාරක, ඒ කියන්නේ ලේන් එකක ඔහු ගිහිල්ලා කඩයක් ඇතුළට ගිහිල්ලා ප්‍රශ්න කරනවා මේ ඒරියා එකේ මේ ප්‍රදේශයේ දුප්පත් කවුරු හරි ජීවත් වෙනවද? ඔව් ගොඩක් අය ජීවත් වෙනවා. කඩේ කවුරු හරි ණය තියෙනවද? ඔව් තිබෙනවා. රියල් 450ක් ණයයි. මේ වීඩියෝ පටය හදලා තියෙනවා. මේක වීඩියෝ පටයක්. නමුත් මේක සමාජයට දෙන පණිවිඩයක්. ඔහු අහනවා ඒ රියල් 450 මම ගෙවන්නම්. මොහු ගෙවලා අහනවා ඒ ණය වෙච්ච කෙනාගේ ගෙදර දුරකථන අංකය තියෙනවද? ඔව් තියෙනවා. ඒ දුරකථන අංකයේ මොහු වරන් ඒ ගෙදර දුරකථන අංකයෙන් කතා කරද්දී අමතද්දී කාන්තාවක් කතා කරනවා මම ඉන්නේ ඔබේ ප්‍රදේශයේ ඔබ මෙහෙම කඩේක ණය ගෙවීමක් කරන්න තියනවද ඔව් කියලා ඒ කාන්තාව කියනවා මම ඒක ගෙව්වා කියලා කිව්වෙන් පස්සේ ඒ කාන්තාව අහනවා සාමාන්‍යයෙන් අපේ ණයක් වෙන කවුරු හරි ගෙවුවනම් අපිට හිතෙනවා කවුද මෙයා කියලා ප්‍රශ්නයක් අහන්නේ ඒ කාන්තාව අහනවා ඔයා කවුද ඔහු පවසනවා ඔබ ඇවිත් ඛියාමත් දිනේ අවසන් දිනේදී මං කවුද කියන එක දැනගන්න. ඔහු කිව්වේ නෑ දුරකතනෙන්. කඩේ ඉන්න මුදලාලිට පවා අනිවාර්යෙන් ඒ මුදලාලි කියයිද? ඔහු කියන්නේ නෑ. ඇයි ඔහුත් ඒ මුස්ලිම්වරයා මොයේ මුස්ලිම්වරයා කියන දේ අනිවාර්යෙන් අහන්න ඕනේ සහෝදරත්වයේ කියන දේ. මොහු ඒ කියපු නැති දේ මොහු රහසක් වශයෙන් තියාගෙන අල්ලාහගෙන් උපරිම කුලියක් ලබා දිය යුතුයි. ඇයි මේ දේ අපිට කල්පනා කරන්න පුළුවන් සමහර මිනිස්සු උදව් ගන්න කැමති නෑ. ඇයි මේ මිනිස්සු හැමදාම උදව් ලබාගෙන වැඩ කරනවා? ඒ අයට බැරුව ඇති කන්න නැතිව ඇති වැඩක් කරන්න බැරුව ඇති ඒ අයට උදව් කරන එක වරදක් නෙමෙයි අන්න ඒ නිසා මාදයාබර වැඩින්නේ සෞදන්න මේ හතරවැනි කරුණ තමයි මිනිසුන් ඉපැයීම කියන එක පළවෙනි කරුණ ළමයින් දේපල ඉපැයීම කියන කරුණු දෙක තුලත් මේ මිනිසුන් ඉපැයීම කියන කටයුතු තියෙනවා දැනුම සෙවීම කියන දෙවැනි කරුණ තුලත් මේ මිනිසුන් ඉපැයීම කියන කටයුතු තියෙනවා මේ ලෝකයේ ඉඳගෙන අපි එලෝ වෙනුවෙන් සෙවීම කියන කටයුත්ත තුලත් මිනිස්සු හා සම්බන්ධ වෙනවා මේ මිනිස්සු හා සම්බන්ධ වෙනවා කියලා කල්පනා කරද්දී අපේ ගෙදර දොරින් එළියට යන්න හොඳ නැහැ ගේ ඇතුලේ තාත්තත් එක්ක කටයුතු කරද්දී අම්මත් එක්ක කටයුතු අල්ලාහගේ දූතයාණන්ගෙන් කෙනෙක් ඇවිල්ලා ප්‍රශ්නයක් අහනවා අල්ලාහගේ දූතයාණනි මේ ලෝකේ මම මිත්‍රත්වය පවත්වන්න ඉතාමත් සුදුසු කෙනා කවුද අල්ලාහගේ දූතයාණන් පිළිතුරු දෙනවා ඔයාගේ අම්මා මේ ලෝකේ අම්මත් එක්ක කවුරු හරි තරහ වෙලා ඉඳීද සාමාන්‍ය හැමෝම නෙවෙයි තරහ වෙලා ඉන්න අය ඉන්නවා අම්මගේ වටිනාකම නොදනොත් හැමෝම නෙවෙයි බහුතරයක් මේ ලෝකේ අම්මලත් එක තරහ වෙන අය නෙවෙයි නමුත් යාළු වෙන්න මේ ලෝකේ සුදුසු එක්කෙනා කවුද කියලා අල්ලාහගේ දූතයාණන්ගෙන් අහද්දි එතුමානම් උම්මුක්
ඔයාගේ මව කියලා පිළිතුරු දුන්නා. ඒ සහගාමී හරි පළවෙනි කෙනා අම්මා. දෙවෙනි ඊට පස්සේ තුම්මමන්. ඊට පස්සේ කවුද අල්ලාගේ දොස් යන්නේ? ඔබගේ අම්මා නැවත වරක් අම්මා කියන එකයි කිව්වේ. ඊළඟ ඊට පස්සේ කවුද අල්ලාගේ දොස් යන්නේ? උම්මුක් ඔබගේ මව. තෙවරක් අල්ලාහගේ දූතයානන් ඔබගේ මව කියලා ප්‍රකාශ කරනවා. හතරවෙනි වතාවේ ඊට පස්සේ කවුද අල්ලාගේ දූතයානනි? ඔබගේ පියා කියලා කිව්වා. එහෙනම් ගේ ඇතුලේ අම්මා තාත්තත් එක්ක හොඳින් හැසිරෙන එකත් මනුෂ්‍යත්වයක්. මේ මනුස්සකමක් කියන එක. ඉස්ලාමයේ කියන දේ දහම පිළිපදින්න කිව්වා වගේම මනුෂ්‍යත්වයට කොහොමද උදව් කරන්න ඕනේ, මනුෂ්‍යත්වය කොහොමද පෙන්වන්න ඕනේ කියලාත් කිව්වා. මනුෂ්‍යත්වයේ නාමයෙන් දහම කියන රාමුවෙන් පිට යන්නත් හොඳ නැහැ. දහම කියන නාමයෙන් මනුස්සත්වය අමතක කරන්නත් හොඳ නැහැ. මේ ලෝකේ ජීවත් වෙන මිනිස්සෙක් මේ කරුණු දෙකම සැලකිලට ගන්න ඕනේ. මම මුස්ලිම්, ඔහු සිංහල, මම කන ප්ලේට් එකේ හොට කන්න දෙන්නේ නැහැ කියලා කෙනෙක් කිව්වා නම් මේක වැරදි. හැබැයි යම් යම් හේතු තියෙන්න පුළුවන්. ඔහු අරක්කු බොන මිනිස්සෙක්, ඒ කට තියලා බොනවා, මට අරක්කු හරම්. මෙහෙම හේතුවක් නම් කමක් නැහැ. ඔහු ඌරු මස් කන මිනිස්සෙක්, ඒ කටින් ඒ කාගෙන ඉන්න වෙලාවෙම කප්පකින් වතුර බිව්වා නම් ඒක මේ වගේ හේතු කමක් නැහැ. ඇයි මේක ආගමේ රාමුව තුල තියෙන දේවල්. හරම් දේවල් අපිට කන්න බෑ. මේ හැරෙන්නට ජාතිය බලලා ඔහු සිංහලනේ, ඔහු දෙමළනේ, ඔහු ක්‍රිස්තියන්නේ, අපි ගෙදර කන ප්ලේට් එකෙන් දෙන්න හොඳ නෑ කියලා කෙනෙක් කියනවා නම් මේක වැරදි. ඒ මිනිස්සු වුණොත් මිනිස්සෙයින්. එහෙනම් මේ උදව් කිරීම මෙවැනි දේවල් වල අපිට එක් වෙන්න පුළුවන්. අල්ලා අල් කුරානයේ කියන වත ආවනු වලල් බිර්රි වත් තක්වා, යහපත් දේවල් වල බියවිත්මත් කර ජීවන දේවල් වල ඔබලා එක් වෙන්න. ඔලා තාවන වල ලිස්මි වල දුවන් පාපකාරී ක්‍රියාවන් වල, ඒ වගේම සීමාව කඩ කරන, ඒ කියන්නේ හතුරුකම, මේ දේවල් වල උදව් කරන්න එපා. ගෙදර බාස් කෙනෙක් වැඩ කරනවා නම් ඒ බාස් මුස්ලිම් හෝ සිංහල හෝ දෙමළ හෝ කවුරු හෝ කෑම ඉල්ලුවා නම් දෙන්න, බීම එකක් අරන් ඉල්ලුවා නම් දෙන්න, කවදාරි සිගරට් එකක් ගරන් දෙන්න කියලා ඉල්ලුවා නම්, බුලත් පිටක් අරන් දෙන්න කියලා ඉල්ලුවා නම් ඒක බඩගින්නක් යන දෙයක් හෝ තිබහක් යන දෙයක් හෝ නෙමෙයි. අල්ලාහගේ දූතයාණන්ගෙන් සීතල ප්‍රදේශයක ඉන්න මිනිසු වැඩ කරනවා. ඒ වැඩ කරද්දි ඒ ඩ්‍රින්ක් එකක්, ඒ බීමක් බොනවා ඔවුන්ගේ ශක්තිය සඳහා. ඒ පුද්ගලය අහනවා අල්ලාහගේ දූතයාණනි, අපි මෙහෙම පානයක් කරනවා, මේ පානය ඉස්ලාම් අනුමත කරනවද? එතුමාණන් කිව්වා ඒක මත් වෙනවද කියලා. ඔව් ඒක මත් වෙනවා. එහෙනම් ඒක හරාම්, ඒක පානය කරන්න එපා. හේතුවක් තියෙනවා ඔවුන් මහන්සියට ඒක බොන්නේ. නමුත් අල්ලාහගේ දූතයාණන් කිව්වා ඒක මත් වෙනවා නම් ඒක පානය කරන්න එපා. ඇයි? මත් වුණාම බුද්ධිය විකල් වෙනවා. මිනිස්සයා ඉන්න තැන දන්නේ නැහැ. කාත් එක්කද ඉන්නේ කියන දන්නේ නැහැ. මං ආදරය කරන අයත් එක්ක ඉන්නවද නැද්ද කියන එක දන්නේ නැහැ. ඔහුට එන ඔහු ක්‍රියා කරන්නේ මොකක්ද කියන එකවත් දන්නේ නැහැ. එහෙනම් මේ මිනිස්සෙයින් ඉපයීම කියන දේ අපි කරන්න අමුතුවෙන් මහන්සි වෙන්න ඕනේ නැහැ. පාර යද්දි යම් කිසි පොදු තැනකට ගිහාම එතන මිනිස්සකම අමතක කරන්න නැතුව මිනිහෙක් හැටියට වැඩ කරා නම් අනිවාර්යෙන් අපි මැරුණෙන් පස්සේ අපි මුස්ලිම්ද, දෙමළද, සිංහලද, ක්‍රිස්තියානි කියලා බලන්නේ අපේ ඒ මලගෙදරට එනවා මිනිස්සු. අපි ඒ වෙලාවේ දන්නේ නැහැ. නමුත් මිනිස්සු බලයි එදාට තමයි මේ මිනිස්සයා හොඳ මිනිස්සෙක්ද මේ මිනිස්සයා. නමුත් අපිට සමහර දේවල් මනින්න බෑ. ඇයි? හේතුව හැම දේවක නෙවෙයි. සමහර දේවල් සමහර මිනිස්සු යම් යම් අරමුණු වලින් මේ ලෝකේ ක්‍රියා කරයි. මිනිස්සු ඒක වැරදියට බලන්න පුළුවන්. ඒ වගේ අය එකෙක් දෙන්නෙක් ඉන්න පුළුවන්. නමුත් බහුතරයක් මම කියන්නේ මගේ මලගෙදරින්ම මිනිස්සු මම හොඳ මිනිහෙක් හැටියට තේරුම් ගන්න ඕනේ කියන එක නෙමෙයි. අපි හොඳ කෙනෙක් හැටියට මේ ලෝකේ ජීවත් වුණා නම් අනිවාර්යෙන්ම අපි හා සම්බන්ධ වුණු මිනිස්සු ඒ දවසට එනවා කියන එකයි. කෙනෙක් හිතනවා නම් මම මලගෙදරට කට්ටිය රැස් කරන්න ඕනේ ඒ හින්දා හොඳින් ඉන්නවක් නම් ඒකත් වැරදි. ඔහුගේ චේතනාව යම්කිසි පැසසුමක් ලබන්න ඕනේ කියන එක. එහෙම නෙමෙයි. සත්‍ය මනුස්සයෙක් වශයෙන්, මනුස්සකම තියෙන මනුස්සයෙක් වශයෙන් ඔහු මේ ලෝකේ ජීවත් වුණා නම් අනිවාර්යෙන්ම මිනිස්සු ඔහුගේ මරණය පස්සෙත් ඔහු පිළිබඳව කතා කරයි. ඔහුගේ ගුණදොස් පිළිබඳව සමාජයට ආදර්ශ අරන් දෙයි. මෙන්න මේ දේ තමයි වටහා ගන්න ඕනේ මා දයාබර සහෝදරනේ වැඩි හිටියනේ. අපි දන්නවා සමාජයේ සමහර මිනිසුන් ඉන්නවා කොන් වෙලා ඉන්නවා. කතා කරන්න යම්කිසි නැහැ ඇද වෙලා ඇති, නැත්නම් ගොළු වෙලා ඇති, නැත්නම් කණ ඇහෙන්නේ නැතුව ඇති. හැම ටවුමකම හැම ගමකම මෙහෙම මිනිස්සෙක් ඉන්න එක අපි දකින්න පුළුවන්. මේ මිනිස්සයාගෙන් අපි මොකද්ද හිතන්න ඕනේ? අපි ඔහුගෙන් පාඩමක් ඉගෙන ගන්න ඕනේ මිසක් ඔහුව විහිළුවට ලක් කරන්න හොඳ නැහැ. ඔහුගේ කතා විලාශය තියාගෙන ඔහුව පොඩ්ඩක් අවුස්සලා බලනවා මිනිස්සු ඉස්සරහ. ටවුම මැද ඒ මිනිස්සයා අවුස්සනවා.
ඒ මිනිස්සයාට දැනුම නැති වෙන්න පුළුවන් මන්දබුද්ධික වෙන්න පුළුවන් නමුත් ඒ මිනිස්සයා මගෙන් අපි පාපයක් රැස් කරගන්න හොඳ නැහැ කියලා කී දෙනෙක් ඔහු ඇවිස්සුවත් මම ඔහුත් එක්ක හොඳින් ඇසිරෙනවා අල්ලාහගේ දූතයන්න්ගේ කාලේ එක් මිනිස්සෙක් හිටියා ජුලෛබි රදියල්ලාහු අන්හු කියලා මේ මිනිස්සයා ඒතරම් හොඳ ලස්සන පෙනුමක් තියෙන හොඳ වත්කමක් තියෙන මිනිස්සෙක් නෙමෙයි දුප්පත් අලංකාර පෙනුමක් නැති මිනිස්සු සම්බන්ධ වෙන්නේ නැති පුද්ගලෙක් मोहुगे इतिहास आरम बेलोत अल्लाह गे दूचारण ओहुते के इतामत समीप वाश्रय करा एक थमंगे यम किसी आरक्षक वेडपिलिवक संदहा थमंगे आगम हो नत्नम थमंगे आर्थिक हो थमंगे रट हो आरक्षाव बादे अक पेमिनी विट ए बादे के अक पेमिनी विट थमंग आरक्षा कर गनी में संदहा थमंगे जाने आरक्षा कर गनी में संदहा कले एक सटन कदी ओहु मिय यनवा सहगाम इंटकन कौर कौरद मिय इलाकी होयल बलन के नमूत होयल बलदि हेमोम कीन मेमे आय मेरला मेमे आय इन्नो नमूत मे मनुष्यगेन किसीम के कथाकल जुलेबिब रदियल्लाहु अन्हु अल्लाहगे दूतयान किव्वा मम जुलेबिब अहिमिकर गत्ता किला एवेलावे इट पस्से तमय गिहिल्ला बल्ला जुलेबिब रदियल्लाहु अल्लाहगे दूतयान थमंगे दैथिन अरगेन ए मनुष्यव सोहन अतुले भूमदाने करा मादया बर सोदिनेटिन एहेनम मे समाजे कोन वेला इन्न मिनिस्सुत एक्क दुप्पत मिनिस्सु एक्क अपे आश्रय इतामत ए अय कथा करद्दी अपिट हिना यन्न पुलुवन ए अयगे हसिरीम निकं समाजे मंदबुद्धिक तत्वें इन्न अयगे हिना वेनो नमुत एक ओउन निस्सरहा अपि हिना वेला ओउन्ट ओउन्गे हित्रिदेन विदिहट अपि कथा करला ए दे करन्न होंद नै ओउन्गें किसिम प्रतिक्रियावक अपि दकिन्ने नै मेयाट हितरिदिला नत्नम मेया दुक् वेला किला दकिन्ने नै नमुत अल्लाह अपें प्रश्न करन्न पुलुवन ए अयट बुद्धिय तिब्बे नै ए आयट कथा कर बे ए आय गोलुला हिटिया ओ गोलंट बुद्धि अहिमिया दबला ने अपी होंदिंग हसीरेन्न पुलवांग आदर करुणावें इन्न पुलवांग एना समाजे दुप्पत पोहसात भेदयाक नेतुव खलुसुदु वर्ण भेदयाक नेतुव कुल भेदयाक नेतुव आगमिक रामुव तुल इंदगेन ए आगमिक सीमावन पिटयन्ने नेतिव मनुष्यइन तेक्क मनुष्यकम पेन्नला जीवत वेन एक इस्लामे कोहेस्म තහනම් කලේ නැ මේ නිසා තමයි උපරිම මග පෙන්වීම අනිත් සමායජන්ත එක්ක ඉන්න ඕනේ හින්දලා ලා තසුබ්බුල් ලදීන යදුඋන මින් දූනිල්ලා අල්ලාහ හැර වෙන වෙන දේවල් වල නම දින අයට බනින්න එපා දෝෂාරෝපණය කරන්න එපා කියලා අල් කුරානයේ මග පෙන්වන්නේ අනේ නිසා මාදයාබර සහෝදරනේ වැඩි හිටියනි අපි ජීවත් වෙන කාලේ මේ ලෝකේ තියෙන දේපල දරුවන් මේ කරුණ දෙක හම්බ කරද්දි උපයද්දි ඉස්ලාමයේ රාමුව තුල ඉස්ලාමයේ කියපු පරිදි දරුවන් හදා වඩා ගන්න अल्लाहे दूतयान के बलंड ज्ञानु लमाई तुंदेने केने निशी आयुरेन पतिवत रखिन आयुरेन ए लमय हुंदिंग हदल वडला गण्डवाणाम निरेट ए दरुअन तिरेक्वशेन तिबेवी क्यू एवेला सागे मिंग हुआ मट ज्ञान दरुअन दिने कल्लागे दूतयानी मम ओबत्तेमय एक्केनि कल्लागे दूतयानी ओबत्तेमय ऐदन्नोद मेदे अपि तेरुम गन्ने ज्ञानु लमाई एक्केनिक्व हुंदिंग हदल वडला गत्तनां पतिवत रखला गत्तनां अपिट स्वर्गेट यन्न पुलुवां निरेयन ऐत करन तिरयक हटियट इन्न पुलुवां किन महिमे विथरई अपिट तेरेन्ने मेक पिटिपस्सेन अपिट तेरुम गन्न बेरी देयक तियेनवा मोकक्द अपि अमतक करपु देयक तियेनवा वरद्द गत्त तनक तियेनवा अल्लाहगे दूतयानान एतनिन कियन्न एन दे तमयि ज्ञानु लमाई हदन एक इसे मेसे देयक नेमेयि पहासु देयक नेमेयि किन पणिवेडिय अपिट लबा देन मे निसाई कांतावक ज्ञानु लमयेक अद कोलंब इन्नव लमया ज्ञानु लमया वेडी ज्ञानु लमया पेरादेनिय यूनिवर्सिटी एके इगेन गन्नो तात्ता पिटकोटुव वेनकं पंचिकावत्ते हो नत्तं ए कोहे हरिये समीपेन बस स्टैंड एकट एनकं तात्ता आरक्षकया बस एकट अविल्ला बस एकावेन पस्से तात्तात एक्क तियेन संबंधतय आरक्षकया कियन कटयुत्त एतनिन निम वेनवा दुवट तमन्म तमयि आरक्षकया तनियेन बस एक यनवा ए ज्ञानु लमयट मोक्क हरि सिद्ध वेनवद ए ज्ञानु लमया कात्तकद संबंध वेन्ने मे वगे दुरकथनयक तियन इन्नवते मे किसी देयक तात्ता दन्ने नै नमुत हेम देयक्म वेला अवुरुदु हतरक इगेनगेन पिरिमि लमया एक्क संबंधतावे तियागेन ए होंदट हेम दे हेमोम नेमेयि पतिवत रकला होंदिन इन्न ज्ञानु लमया इन्न पुलुवन नमुत विश्वविद्यालय वल सिद्ध वेन प्रश्न मुस्लिम लमे ज्ञानु लमे इगेन गन्न ओने कियन एक वरदि नेमेयि करन्न पुलुवन नमुत श्रीलंकाव किन मे रट तुल इस्लामे किन रामुवेन पिट गिहिल्ला तमयि अपिट ए दे करन्न वेन्ने ज्ञानु लमे एक्क विश्वविद्यालय एट कोलंब इंदन कवुरुत पेरा दिनेट तात्त केनेक एक्कन एन्ने ने अय्या केनेक एक्कन एन्ने ने एयागे स्वामिया एक्कन एन्ने ने एहेम अध्यापनयक इस्लाम कोहेत्म हलाल करन्ने ने एहेम करन्न ओने नं ए ज्ञानु लमयेन सुर अय मे दे मेके इस्लामे कियला तियेन्ने मुस्लिम वरुंट पमणक् नेमेयि मे लोके तियेन देयक्
ගෑනු ළමයෙක්ට යම් කිසි දෙයක් සිද්ධ වුණා නම් පාරදී කොල්ලෙක්ට මොකක් හරි සිද්ධ වුණා නම් ඕන මිනිස්සු දව කරන්න පුළුවන් නමුත් ගෑනු ළමයෙක්ට එහෙම නෙමෙයි අද සිද්ධ වෙන දේවල් දකින්න පුළුවන් පොඩි ළමයි දූෂණයට ලක් වෙන්නේ සමාජයේ මහලු කාන්තාවන් වෙනසක් නැහැ ගැහණු පිරිමි කියන තැන ඒ පිරිමියාට ආශාව කොහොම හරි මැඩ ගන්න බැරි වෙලා ඔහුට කොහොම හරි එක භුක්ති විඳින්න තියෙනවා නම් එයා පොඩි ළමෙක්ද ලොකු කෙනෙක්ද මගේ නෑදෑයෙක්ද මගේ දුවෙක්ද කියලා කල්පනා කරන්නේ නැහැ හැමෝම ඇහුවේ මේ ඉන්දියාවේ ඒ දැරිය දූෂණය වුණෙන් පස්සේ Tamange දුව කියලා හිතුනේ නැද්ද කියලා එහෙම හිතෙන්නේ නැහැ ජාතියත් එක තියෙන වියරුවට ආගමත් එක තියෙන වියරුවට නැත්නම් යම් කිසි තියෙන Tamange ආත්ම ධෛර්ය නැත්නම් Tamange ආශාව මැඩපවත්ව ගැනීමේ තියෙන දුර්වලතාවය නිසා ඔහු ඒ දරුව කාගේද කිඳ මන්ද මොන වයසද කියන එක බලන්නේ නැහැ Tamange ආශාව ඉච්ඡාව තරහ එතනින් Taman ඒ දේ කරගෙන තමයි Taman භුක්ති විඳින්න ඕනේ කියලා ඒ කෙනා ඉස්සරහට එන්නේ අනේ නිසා ආදරෙන් ඉතාමත්ම නිහතමානීව ඉල්ලා සිටින තැන තමයි මේ ගෑනු ළමයි පිළිබඳව වැඩි අවධානයක් ඉස්ලාමීය සමාජය අද ඊයේ පෙරද මේ දවස් දෙක තුන මුහුණු පොතේ දැක්ක දුක්ඛිතම දෙයක් තමයි මුස්ලිම් තරුණයෙක් සහ මුස්ලිම් තරුණියක් ඒ දෙන්න අතර බැලුන් එකක් තියලා ඒ දේ බිඳ දමන්න හදනවා මේක උත්සවයක්ලු සුබ්හානල්ලාහ් ඉස්ලාමය මෙහෙම කාන්තාවන් හා පිරිමින් එකතු වෙලා මෙහෙම සෙල්ලමක් කොහෙවත් කරන්න කිව්වේ නැහැ ඒ දේ කොළඹ තියෙන අධ්‍යාපන ආයතනයක් කරලා තියෙන එකයි ලොකුම දුක සමාජයට යහපත් දේවල් උගන්වන දෙයක් මෙහෙම උත්සවයක් කරන්න කාන්තා පිරිමි අන්‍ය පිරිමින් හා අන්‍ය කාන්තාවන් එකතු වෙලා මෙහෙම දේවල් කරන්න කොහෙත්ම ගැන්නුවේ නැහැ ගෑනු ළමයි සෙල්ලම් කරද්දී අංගපසංග පෙනෙද්දී පිරිමි ළමයි නරඹනවා මෙහෙම දෙයක් ඉස්ලාමයේ මඟ පෙන්වලා නැහැ අද ගොඩාක් පාසල් වල ක්‍රීඩා උත්සවය කරන එක දකින්න පුළුවන් මුස්ලිම් නොවන පාසල් වල ක්‍රීඩා උත්සවයටත් මුස්ලිම් පාසල් වල ක්‍රීඩා උත්සවයටත් කිසිම වෙනසක් නැහැ. ඒ පාසල් වලත් සංගීතය යනවා. මේ පාසල් වලත් සංගීතය යනවා. ඒ පාසල් වල ළමුත් අඩුපාඩු සහිත ඇඳුම් මැදගෙන, කොට ඇඳුම් මැදගෙන දුවනවා. ඒකේ ආගමේ, ඒ සංස්කෘතියේ ඒගොල්ලන්ට අනුමත දෙයක් වෙන්න පුළුවන්. නමුත් ඉස්ලාමයේ අනුමත කරපු දෙයක් නෙමෙයි. අපේ අම්මා තාත්තත් මගේ දුව හොඳට දුවනවා. මගේ දුව බැඩ්මින්ටන් ගහනවා කියලා මුළු මිනිස් සමාජයේම බලන්න තියලා තාත්තා ක්‍රීඩා උත්සවයේ ළමයා සෙල්ලම් කරන්න දෙනවා. මේක ඉස්ලාමයේ අනුමත කරේ නැහැ. ඒ මොන ඉස්කෝලේ වුණත් කමක් නැහැ. නමුත් කොන්ද පණ නැති ඉස්ලාමයේ මේකයි කියලා කතා කරලා ඉස්ලාමයේ තියෙන අයිතින් ගන්න නැති විදුහල්පති වරුන් අද ගොඩාක් නැතුව නෙවෙයි මාදාබර සෞදනේ. මේක ගොඩක් දුකයි. ඇයි විදුහල්පති කියන්නේ සම්පූර්ණ විදුහලටම වගකීම දරන කෙනෙක්. ඔහු කිව්වා නම් ඉස්ලාමයේ ආගමේ මේක තමයි කවුරුත් රජයෙන් ඇවිල්ලා එතන මේ බාධා කරන්න යන්නේ නැහැ ක්‍රීඩා උත්සවයේ ගෑන ළමයි සෙල්ලම් කරෙව්වේ නැත්තේ ඇයි කියලා. එහෙම රජය අනුමත කරද්දිත් ගෑනු ළමෙක් හරි මුස්ලිම් ගෑනු ළමෙක්ගේ අම්මා කෙනෙක් හරි මගේ දුවට සෙල්ලම් කරන්න දෙන්නේ නැහැ කියලා කතා කරන්න ආව නම් ඒ අම්මා තාත්තට ඉස්ලාම් දන්නේ නැහැ කියන එකයි එතනින් හැඟෙවෙන්නේ කියන එක අපි හැමෝම තේරුම් ගන්න ඕනේ. එහෙනම් මේ දරුවන් හදන එක දේපල ආර්ථිකය උපයන එක ඉස්ලාම් තහනම් කරේ නැහැ. ඉස්ලාමයේ රාමුවෙන් පිට යන්නේ නැතිව ඒ දේ කරගත්තා නම් ඉස්ලාමයේ අල්ලාහගේත් අල්ලාහගේ දූතයන්ගේ මඟ පෙන්වීමට අපි කවුරුත් පිට යන්නේ නැහැ. ඊළඟ එක මේ දැනුම සෙවීම කියන එක ඒ දැනුම සෙවීම කියන කටයුත්තත් ඉස්ලාමයේ රාමුව තුල ඉඳලා කරන්න ඕනේ. අනිත් එක ඛියාමත් දිනේට උපයන්නේ නැහැ. අවසාන දිනේ වෙනුවෙන් උපයන්නේ නැහැ කියන එකට හොඳම සාක්ෂිය මේ පස්වෙල සලාතේ මාදයාබර සෞදිනේ ඉන්නේ. අල්ලාහගේ දූතයානන් කිසිම දෙයකට ආගම ප්‍රතික්ෂේප කළා කියන පට්ටම දුන්නේ නැහැ. කාෆිර් කියන පට්ටම දුන්නේ නැහැ. ඉස්ලාමයෙන් පිට ගිය පුද්ගලයෙක් කියලා. නමුත් ඒ පට්ටම දීලා තියෙන එක තැනක් තමයි සලාතේ අත්හැරීම. කෙනෙක් සලාතේ අත්හැරියා නම් ඔහු අල්ලාහව ප්‍රතික්ෂේප කළා. එක් වේලක් සලාතේ අත්හරිනවා නම් ගමනේ හිටියත් ගමේ හිටියත් මොන තත්ත්වයේ හිටියත් ඔහු කුමක් හෝ ක්‍රමයකින් සලාතේ කරන්න ඕනේ. අද මේක අත්හරින නමුත් අද මිනිස්සු සලාතේ කරන්න පුළුවන් බැරි දේවල් වල ඉතාමත් දැඩි. මේ දේ කරන්න හොඳ නැහැ. ඒ දේ කරන්න ඕනේ. සමාජයේ මේ දේවල් අනෙක් දේවල් මොන දේ කතා කළත් වැඩක් නැහැ. මේ සලාතේ අපි නිවැරදිව කරන්නේ නැත්නම් පස් වේල සලාතේන් අපිට තමයි ලාභය. අල්ලාහටගෙන් ලාභයක් නැහැ. අල්ලාහ බලාපොරොත්තු වෙන්නේ ගැත්තගේ අවනතභාවය, ගැතිකම. පස්වෙල සලාතේ කියන්නේ මහන්සි වෙලා කරන්න ඕන දෙයට අපි මුල් තැන් දෙන්නේ නැහැ. අල්ලාහගේ දූතයන් ඇහුව සහගාමීන්ගෙන් කෙනෙක්ගේ ගේ ඉස්සරහා ගඟක් තිබිලා ඒ ගඟේ දවසට පස්වතාවක් නැවණං ඔහුගේ ශරීරයේ කුණුතියයිද කියලා සහගාමීන් පිළිතුරු දුන්නා. නෑ අල්ලාහගේ දූතයන්නි. ඒ වගේ තමයි කෙනෙක් දවසට පස්වෙල සලාතේ ඉටු කරනවා නම් ඔහු තුල පාපයන් තියෙන්නේ නැහැ. ඔව් ඇයි?
ඔහු දෝවණය කරන්නේ අංගපසංග හැම දෙයක්ම පෞහා සම්බන්ධ අංගපසංග. අතෙන් පව් කරනවා, ඇසින් පව් කරනවා, කනින් පව් කරනවා, මේ හැමතැනකම පව් කරනවා. අපි එහෙම හොදද්දි ඒ දේවල් මැකිලා යනවා කියලා අල්ලාහගේ දූතයාණන් ප්‍රකාශ කරා. අල්ලාහ ඒකයි අල් කුර්ආනයේ කියන්නේ ඉන්න සලාත තන්හානිල් ෆහ්ෂායි වල් මුන්කර්. පිළිකුල් සාගත දේවල්, පාපකාරී දේවල් වලින් කෙනෙක්ව මේ සලාතයේ කෙනෙක් ඈත් කරයි. කොහොමද ඈත් කරන්නේ? දිනකට පස් වතාවක් අල්ලාහ ඉදිරියේ ඇවිල්ලා මස්ජිදයේ සලාතය කරන පුද්ගලයෙක් හිතනවා මට අල්ලාහ ජීවත් විය යුතු අයුරු මේ ලෝකේ මග පෙන්වලා තියෙන්නේ. ඒකට පිටුපාලා මම ජීවත් වෙන්න හොඳ නැහැ. අල්ලාහ බලාගෙන ඉන්නවා. අල්ලාහගේ නිරීක්ෂණය කෙනෙක් ඔහුගේ හිතට ආවනම් ඔහු පාපයන්ගෙන් ඈත් වෙලා ඉඳි. අනේ නිසා මාදයාබර සෞදින වැඩිහිටිනි, අද දින අපි ඉගෙන ගත්තේ මේ ලෝකේ මිනිස්සෙක් උපයන දේවල් කියන කරුණු හතර. මේ දේ අපි උපයනවා, ඒ උපයන දේ කොහොමද ඉපයුත්තේ කියන එක අපි බැලුවා. අනේ නිසා මේ ලෝකේ ජීවත් වෙන කාලයේදී අල්ලාහගේ ගැත්තෙක් වශයෙන් පමණක් නෙමෙයි, අල්ලාහගේ අරමණ ඉටු කරපු ගැත්තෙක් වශයෙන් මේ ලෝකේ ජීවත් වෙලා මුස්ලිම් වරයෙන් හැටියට ඔබලා මිය නොයන්න, අල්ලාහට සහ අල්ලාහගේ දූතයාණන්ට එහෙම මිය ගියා නම් අපිට ස්වර්ගයේ හිමි වෙන්නේ නැහැ. අපි මුස්ලිම් ඉස්ලාමයේ කියන රාමුවෙන් පිට ගිහිල්ලා කියන එක මතක තියාගන්න ඕනේ. මේ ලෝකේ ආවේ අරමුණ මේ ලෝකේ ජීවත් වෙන්නවත්, මේ ලෝකේ ඉඩම් අල්ලන්නවත්, මේ ලෝකේ හැම දෙයක්ම තියාගෙන බැඳගෙන පොදි බැඳගෙන යන්නවත් නෙමෙයි. අපි යන්නේ සුදුරෙද්දක් එක්ක විතරයි. අන්න ඒ නිසා මතක තියාගන්න මාදයාබර සහෝදරනි, මමත් ඔබත් මේ ලෝකේ ආවේ මෙහි තියෙන දේවල් මගින් එළවට ඉපැයීම සඳහා. අන්න ඒ නිසා අපි හැමෝටම අපගේ මරණයෙන් පස්සේ මිනිසුන් රැසක් අපි වෙනුවෙන් ප්‍රාර්ථනා කරන, අපේ පාප ක්ෂමාව අපි වෙනුවෙන් අයදින, අපි ස්වර්ගයට යා යුතුයි කියලා හිතන එහෙම මිනිස්සෙන් කොට්ටාසයක් මේ ලෝකේ අත්හැරලා යන්න, නිවැරදි යහපත් මුස්ලිම්වරයෙක් වශයෙන් ජීවත් වෙලා දිවෙන් හා දෑතින් අන් අයට කරදරයක් නොවන අය වශයෙන් මේ ලෝකේ ජීවත් වෙලා මිය දෙන්නට, මේ ලෝකෙන් සමුගෙන යන්නට අල්ලා අපි සියලු දෙනාට කරුණාව දයාව ලබා දෙත්වායි කියමින් මා නිහඬ වෙනවා. වාඅඛිර දවවනා අල්හම්දුලිල්ලාහි රබ්බිල් ආලමින්. සුබ්හානක ලා ඉල්ම ලනා ඉල්ලා මා අල්ලම්තනා ඉන්නක අන්තල් අලිමුල් හකීම්.